උනුසුම්පත් ලදසනින් කෙනෙන ඔපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණු තවත් උනුසුම් පුවතක් ජාතික පාසල් හා ළමයින් නැතුලත් කර ගැනීම තවමත් හොරපරේ ඇමති පුතාගේ කල්ල මරේ පරිභෝගික අයිතින් සුරකීමේ ජාතික ව්‍යාපාරය විසින් නිකුත් කරන ලද මාධ්‍ය නිවේදනයයි මේ ජාතික පාසල් සඳහා ළමයි නැතුලත් කර ගැනීම සඳහා මැතිවරයා විසින් විවිධ චක්‍රලේඛන නිකුත් කර තිබුණද තවමත් හොරපාරෙන් ජාතික පාසල් සඳහා ළමයි නැතුලත් කරමින් සිටින බවට අප සංවිධානයේ තොරතුරු වර්තා වී ඇත. උද්දමනය ඉහළ කොස් ජනතාව අමාරුවෙන් ජීවත් වන මෙම වකවානුවේ සාධාරණ ක්‍රමයකට ජාතික පාසල් සඳහා හෝ ළමයි නැතුලත් කර ගැනීමට කටයුතු කරාවියයි ජනතාව බලාපොරොත්තු වද සමාජයේ ධනවත් පුද්ගලයින්ගේ හා අමාත්‍යවරයාගේ හිතවතුන්ගේ ළමයින් ජාතික පාසලට ඇතුළත් කර ඇති බව අප විසින් කරන ලද සොයා බැලීමකදී තහවුරු විය. අධ්‍යාපන ඇමතිවරයා ජාතික පාසල් සඳහා ළමයින් ඇතුළත් කර ගැනීම පිළිබඳව දෙගින් දිගටම පාර්ලිමේන්තුවේදී බණ දේශනා කළද සිදුවන්නේ වෙනත් දෙයක් බව නොදැනීම කනගාටුවට කරුණකි. මේට පෙරද මෙම අමාත්‍යවරයා අධ්‍යාපන අමාත්‍යවරයා ලෙස කටයුතු කරන සමයේ ජාතික පාසල් සඳහා ළමයින් ඇතුළත් කිරීම සම්බන්ධයෙන් ඔහුගේ බිරිඳට චෝදනා එළබිය. තම දරුවන් ජාතික පාසල් සඳහා ඇතුළත් කර ගැනීම සඳහා සාධාරණ අයිතියක් මෙරටේ දෙමව්පියන්ට ඇති අතර එම අවස්ථාව නැති කර දමමින් ඇමති පුතාලගේ මල්ල තර කර ගැනීමට කටයුතු කිරීම අප සංවිධානය තරයේ හෙලා දකිමු. අනීතික ලෙස ජාතික පාසල් සඳහා ඇතුළත් කර ඇති ළමයින් පිළිබඳව හා ජාතික පාසල් සඳහා ළමයින් ඇතුළත් කර ගැනීමට මුදල් ඉල්ලා සිටින හඬපට අමාත්‍යවරයාට ඉදිරිපත් කිරීමට අවස්ථාවක් අප විසින් අමාත්‍යවරයාගේ මාධ්‍ය ලේකම්වරයාකින් ඉල්ලා සිටියද ඔහු විසින් එම අවස්ථාව මගහරවන ලදී. ඒ අනුව අප සංවිධානය සැක කරනුයේ මෙම ජවර්ම පිටුපස ඇමති කාර්ය මණ්ඩලයේද ඇති බවයි. කෙසේ වෙතත් අප අමාත්‍යවරයාගෙන් ඉල්ලා සිටින්නේ මෙම සැකය පිළිබඳව සාධාරණ පරීක්ෂණයක් සිදුකොට නිසි ක්‍රියාමාර්ග ගන්නා ලෙසයි. මෙවැනි උණුසුම්පත් ලදසෙන් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.